අයවන අපේ YouTube channel එක හැමෝටම ඉතින් අදත් පොඩි notification එකක් කරන් තමයි ආවේ ලොකුවට කතා කරන දෙයක් නෙමෙයි. ඉතින් Dialog එකයි airtel එකයි මේ ඒකාබද්ධ වෙන පිළිබඳව notification එකක් දකින්න ඇති පොඩි news එකක් දකින්න ඇති මම ඒක ගැන තමයි අද කතා කරන්න යන්නේ. ඉතින් මම මෙතනදී Android වැඩකාරයෝ කියන site එකේ මේ article එක ගන්නවා. ඉතින් මේක ලියපු කෙනාට මේකේ සම්පූර්ණ credit එක යන්න ඕනේ. සහ මෙයාගේ මේ විස්තර හරි මම ගත්ත අනිකුත් sources වලත් සම්පූර්ණ මේ පිළිබඳව සඳහන් වෙලා තිබ්බා. ඉතින් ඒක ගැන තමයි මම කතා කරන්න යන්නේ. ඉතින් Dialog සමාගම සහ බාටි airtel සමාගම සහ Dialog ආසියාට සමාගම ඒකාබද්ධ වෙනව සම්බන්ධ තමයි අපිට මේ article එකේ සම්බන්ධ අපිට දැක ගන්න අවස්ථාව තියෙන්නේ. ඉතින් මේකේ සඳහන් වෙන විදිහට බාටි airtel සමාගම සහ Dialog ආසියාට සමාගම සමග ශ්‍රී ලංකාව තුළ ඔවුන්ගේ මෙහෙයුම ඒකාබද්ධ කිරීම සඳහා එකඟතාවයට එළඹ තිබෙන අතර මේ සඳහා අවශ්‍ය එකඟතා ගිවිසුම සඳහා අද දින අත්සන් තබා තිනවා. ඒ කියන්නේ අද දින කියලා කියන්නේ මැයි 2 වෙනිදා. ඒ කියන්නේ අද දවසේ මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරන දවසේදී අත්සන් කරලා තියෙනවා. ඒ අනුව airtel සමාගම ආසියාට groups එක සතු සමාගමක් වෙන Dialog සමාගම සතු වෙන ලබනවා. මේ පිළිබඳව කොළඹ කොටස් වෙළඳපොළ දැනුවත් කරමින් Dialog ආසියාට PLC හි අධ්‍යක්ෂ සමූහ ප්‍රධාන විධායක සුපුන් වීරසිංහ මහතා විසින් පහත නිවේදන නිකුත් කරලා තියෙනවා. ඉතින් අපිට නිවේදනය මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතෙන් සම්පූර්ණ නිවේදනය තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් Android වැඩකාරයෝ site එකට ඇවිල්ලා මේ article එක කියවන්න. මේ සම්පූර්ණ නිවේදනය ඔයාලට එතනදී කියවන්නත් අවස්ථාව තියෙනවා. මම ඒක ගැන වැඩි කතා කරන්නේ නැහැ. නමුත් මෙතනදී ඒ අනුව මේ යෝජිත එකඟතාවයට අදාළ නීති සහ රෙගුලාසි වලට අනුව පාර්ශ්ව දෙක විසින් අදාළ නියාමන බලධාරීන් සමග සාකච්ඡා කරමින් සිටින අතර මේ යෝජිත ගනුදෙනු සඳහා අවසන් කිවිසුම අත්සන් කිරීමට අදාළ නියාමන සහ කොටස් හිමියන්ගේ අනුමැතිය ඇතුළුව අවශ්‍ය අවසන් කොන්දේසි වලට පසුව සිදු වෙනවා කියලා එයා සඳහන් කරලා තියෙනවා වැඩි දුරටත්. ඒ වගේම මේ ඒකාබද්ධ කිරීම තුළ ශ්‍රී ලංකාවේ විදුලි සංදේශ ක්ෂේත්‍රය තුළ දැවැන්ත වෙනසක් සහ සපයන සේවාවන් වල වැඩි දියුණු බවක් මෙම සමාගම දෙක අපේක්ෂා කරන අතර මේ පිළිබඳව තවත් තොරතුරු ඉදිරියේදී බලාපොරොත්තු විය හැකි වෙනවා කියලා සඳහන් කරලා තියෙනවා. දැන් මේ නිවුස් එක වෙනයි නම් මම කතා කරන එක සම්පූර්ණ වෙනස්. ඉතින් මම කතා කරන්න ගියප එක සහ මේ ආටිකල් එක අතර තියෙන පොඩි වෙනසක් තියෙනවා. මොකද හේතුව බාටි airtel කියන සමාගම සහ Dialog ආසියාට කියන සමාගම ගත්තන් පස්සේ මේකේ සම්පූර්ණයෙන්ම දැන් අපි ව්‍යාපාර ආයතන දෙකක් ගත්තන් පස්සේ මේකේ එකම ආකාර ව්‍යාපාර කටයුතු කරන ආයතන දෙකක් තියෙන්නේ. ඉතින් මේ ආයතන දෙක ඒකාබද්ධ වෙනවා කියලා කියන්නේ මේ තියෙන ඉන්ටර්නෙට් සර්විස් ප්‍රොවයිඩර්ස්ලා එහෙම නැත්නම් ISP කියලා අපි හඳුන්වන්නේ. ඒ ඉන්ටර්නෙට් සර්විස් ප්‍රොවයිඩර්ස්ලා තමයි දෙන්නේ ඒකාබද්ධ වෙන්නේ. ඉතින් මෙතෙන්දී වාසිය වාසි කියන දෙකම ඇති වෙන්න පුළුවන්. මොකද සාමාන්‍යයෙන් Dialog කියලා කියන කම්පැනි එක සාමාන්‍යයෙන් ගොඩක් යූසර්ස්ලා එක්ක මේ වෙද්දී ලොකු ගමනක් ඇවිල්ලා තියෙන ආයතනයක්. නමුත් මම හිතන්නේ Airtel ආයතන එච්චර ලොකු යූසර්ස් ප්‍රමාණයක් ලංකාව තුල නැහැ. ලංකාවේ වැඩිම මම දන්න විදිහට ලංකාවේ වැඩියෙන්ම යූසර්ස් ප්‍රමාණයක් ඉන්න පරිභෝගිකයන් ගොඩක්ම ඉන්න ISP එහෙම නැත්නම් ඉන්ටර්නෙට් සර්විස් ප්‍රොවයිඩර් විදිහට තමයි Dialog හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ Dialog එක සහ Airtel එක ගත්තන් පස්සේ Airtel එකේ මම දැකලා තියෙනවා මීට කලින් වුණත් ගොඩක් මේ user friendly packages තියෙනවා. ගොඩක් වෙලාවට ගොඩක් වාසිදායක සහ පරිභෝගිකයන් ඒක යූසර්ස්ලාට ගොඩක් වෙලාවට ඒ පැකේජ් එක ඇක්ටිවේට් කරලා තමයි ගොඩක් අඩු මුදලට සහ ඒ වගේම ලොකු යාලට ගොඩක් විදිහට ඒක පාවිච්චි කරන ගොඩක් පහසුවෙන් සහ මේ තමත් අඩු මුදලට ගොඩක් හොඳ පැකේජස් ලබා දීලා තියෙනවා Airtel වගේ මේ ISP කෙනෙක් ඉන්ටර්නෙට් සර්විස් ප්‍රොවයිඩර් කෙනෙක්. එනවා Dialog එකේ ගත්තාන් පස්සේ යූසර්ස්ලා ගොඩක් ඉන්න නිසා වෙන්නේ නැති බොහෝ දුරට සමහර පැකේජස් වලදී මිල අධිකයි සහ ඒ වගේ පොඩි ගැටලු කිහිපයක් තියෙනවා. ඉතින් Airtel වගේ එකක ගොඩක් වෙලාවට ඉතාමත් මේ අඩු මුදලකට සම්පූර්ණ unlimited packages පවා තියෙනවා. නමුත් ඒක මොබිටෙල් Dialog වලට වගේ ආවම පස්සේ ඒක එක්ක ස්පීඩ් ලිමිට් වෙනවා. එහෙම නැත්නම් ඒ පැකේජ් එකේ ප්‍රයිස් එක වැඩි. ඉතින් මේ කාරණේ නිසා සමහරක් විට මේ Airtel පාවිච්චි කරපු අය Airtel users ලටත් මේ අවස්ථාව ගිලිහෙන්න පුළුවන්. ඒ කියන්නේ මේකත් එක්ක ඒක පැකේජස් භාවිතා කරන්න බැරි වෙන්න පුළුවන්. Dialog එකේ තියෙන පැකේජස් වලටම යන්නත් අවස්ථාවක් තියෙනවා. සහ ඒ වගේම සමහරක් විට දැන් Dialog පාවිච්චි කරන අයට මේ Airtel එකත් එක්ක මේක මේ join වෙන එකත් එක්ක සමහරක් විට ලොකු advantage එකක් එකතු කර ගන්නත් අවස්ථාවක් තියෙන පුළුවන්. ඉතින් ඔය කාරණා දෙකම සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් බලමු අපි මොකක් වෙයිද කියලා. ඉතින් මේ විද්‍යාව Airtel user කෙනෙක් නම් ඔයාට පුළුවන් ඔයාට පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඔයාගේ කොහොමද ඔයා භාවිතා කරපු පැකේජස් මොනවාද සහ කොයි විදිහටද ඒකේ එක්ස්පීරියන්ස් එක ඔයා ගත්තේ සහ Dialog පාවිච්චි කරන අයටත් මේක හරහා සමහරක් විට හොඳ අවස්ථාවක් ලැබෙයි. ඉතින් මේකේ කියන විදිහට මෙහෙයුම් කටයුතු ඔයාලා මීට වඩා කාර්යක්ෂම කරනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඒක බොහෝ දුරට දා ගන්න අවස්ථාවක් ලැබෙයි මේ විදිහට join වෙන එකත් එක්ක. නමුත් මේකේ පැකේජස් වගේ දේවල් පිළිබඳව මම හිතන්නේ බොහෝ දුරට Airtel පාවිච්චි කරපු අයට මේ පැකේජස් ගිලිහෙන්න පුළුවන්. නමුත් සමහරක් විට Dialog පාවිච්චි කරන අයට ඒකෙන් chance එකක් එන්නත් අවස්ථාවක් තියෙනවා. ඉතින් බලමු මොනවා වේද කියලා. දැනට මේ තොරතුරු විතරයි තියෙන්නේ. අපි ඊළඟට මොකක් හරි මේ පිළිබඳ අප්ඩේට් එකක් ආවොත් ඔයාලත් එක්ක දැනුවත් කරනවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එක බලමු. ඔයාලා හැමෝටම ජය වේවා.